වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පිටි අනන්නේ නැතුව ඒ වගේම රොටි එක තුනී කරන්නේ නැතුව විනාඩි 10ක් වගේ ගොඩක් අඩු කාලයකින් අල පරාට හදාගන්න විදිහ. ඉතින් මේ අල පරාට එක ගොඩක් වැඩ අඩුවෙන් ඒ වගේම තමයි ගොඩක් අඩු කාලයකින් හදාගන්න පුළුවන් නිසා ගොඩක් කාර්යබහුල කෙනෙකුට ඒ වගේම ඕනම කෙනෙකුට ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි බලමු පහසුවෙන් රසට ඉක්මනින් කොහොමද අල පරාට හදන්නේ කියලා. මම මුලින්ම යන්නේ අල පරාටකේ අල මසාලා එක හදාගන්න. ඒකට මම මෙතන අරගෙන තිනවා ලොකු අල ගෙඩි එකක් ග්‍රෑම් වලින් නම් 250 හොඳින් තම්බගෙන අපි මුලින්ම මේ අල එක හොඳින් පොඩි කරගන්න ඕනේ. ඉතින් අද මේක මේ විදිහට ගෑරුප් එකකින් හරි එහෙම නැත්නම් අතින් හරි හොඳින් පොඩි කරගන්න පුළුවන්. සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දානවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඊළඟට මම කරන්නේ මේ වගේ භාජනයක් ලිපෙන් තේල පොල් තෙල් තේ හැඳි දෙකක් දානවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අබ තේ හැඳි කාලක් වගේ එකතු කරනවා. ඊළඟට මම මෙතන අඳගෙන තියෙනවා හීනෙන් ලියාගත්ත පොඩි ලුණු ගෙඩි භාගයක්, ඒ වගේම කරපිංච ටිකක්, අමු මිරිස් ටිකක් සහ සුදු ලුණු ටිකක් හීනෙන් ලියාගෙන අබ ටික තෙලෙන් හොඳට පිපුරාට පස්සේ මම මුලින්ම සුදු ලුණු ටික දානවා. දාලා තෙලෙන් බැදෙන්න ඉඩ හරිනවා. ඊළඟට ලුණු, අමු මිරිස් සහ කරපිංච ටික එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. මේ ටික යාන්තමින් බැදීගෙන එද්දී මම මේකට මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඒ වගේම ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඒත් එකම කහ කුඩු තේ හැඳි කාලක්, සුදු කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා. ඒ වගේම කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඔයාට රසය අනුව ලුණු එකතු කරගන්න අවශ්‍ය ප්‍රමාණයට. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් ඔයා මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් නොවී නරඹන්න කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඒ වගේම ළඟින්ම තියෙන පුංචි bell icon එක ඒකත් click කරන්න. එතකොට අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. ලුණු ටික හොඳින් බැදුනාට පස්සේ පොඩි කරගත්ත අල ටික මම එකතු කරනවා. දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. මේ විදිහට අපි අල මසාලා එක ලෑස්ති. ඊළඟට මේක ලිපින් ඉවත් කරලා හොඳින් නිවෙන්න ඉඩ හරින්න. දැන් මම යන්නේ රොටි මිශ්‍රණය හදාගන්න. මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් අරගෙන ඒකට පාන් පිටි කෝප්ප එකක් දානවා ග්‍රෑම් 125ක්. ඊළඟට මම මේකට වතුර කෝප්ප එකමාරක් එකතු කරනවා. එතුන්ට පදම වර්ධී කියලා බයිනම් වතුර ඔක්කොම එකපාර එකතු නොකර පදම බලමින් එකතු කරන්න. ඊළඟට පිටි සහ වතුර මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. එතුන්ට මේ වතුර වෙනුවට පොල් කිරි, ෆ්‍රෙෂ් මිල්ක් මේ ඕනම දෙයක් එකතු කරලා රස කරගන්න පුළුවන්. පිටි එකේ කැට නැති වෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. පිටි සහ වතුර හොඳින් මිශ්‍ර වුණාට පස්සේ මම හදාගත්ත අල මසාලා එක එකතු කරනවා. ඉතින් මේ අල මසාලා එකට ඇති වෙන්න ලුණු දාලා තියෙන නිසා මම පිටි බැටයකට එකතු කරේ නැහැ. ඔයා මේ වෙලාවේදී ලුණු රසය බලලා අවශ්‍ය නම් ලුණු එකතු කරගන්න. දැන් පාන් පිටි බැටයක සහ අල ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති අපේ අල පරාට බැටේ එකේ පදම මොන වගේ තියෙන්නේ කියලා. මේක උඩට නම් මේ විදිහට වක් කරද්දී හොඳින් වැක්කෙන්න පදම තියෙන්න ඕනේ. ඒ කියන්නේ ටිකක් දී ගතියට. දැන් මම යන්නේ පරාට ටික හදාගන්න. මේ වෙද්දී පරාට එක හදාගන්න පෑන් එක යාන්තමින් රත් වෙලා තියෙන්නේ. මම පරාට මිශ්‍රණයෙන් එක හැන්දක් අරගෙන මේ විදිහට පෑන් එක දාලා හොඳින් ස්ප්‍රෙඩ් කරගන්නවා. මේ වෙලාවේදී පෑන් එක ගොඩාක් රත් වෙලා තිබ්බොත් මේ විදිහට ගොඩක් පහසුවෙන් ස්ප්‍රෙඩ් කරගන්න බැරි වෙනවා. ඒ නිසා ගොඩක් වැඩියෙන් පෑන් එක රත් කරගන්න එපා. දැන් පරාට එක මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ හොඳින් පිච්චෙන්න ඉඩ හරින්න. පරාට එකේ මතු පිට හොඳින් වේලිලා යට හොඳින් පිච්චෙනකන් එන්න අනිත් පැත්ත හරවන්න. ඊළඟට මේක මේ විදිහට දෙපැත්ත හරවමින් හොඳින් පුච්ච ගන්න. අපි පරාට එක බැටයකින් හදාගත්තට මේක සාමාන්‍ය පරාට එකක් විදිහටම ලේයර්ස් දෙකකට පොකට් එකක් විදිහට හිටිනවා. ඔයගොල්ලෝ හදලා එක කඩලා බලද්දි පෙනෙයි ඒක. පරාට එක හොඳින් පිච්චිගෙන එද්දි මම පරාට එකේ දෙපැත්තටම බටර් ටිකක් ගන්නවා. එතකොට පරාට එකේ ලස්සන පෙනුමක් එනවා. ඒ වගේම රසයත් වැඩි වෙනවා. අල පරාට එකේ මැද අමු ගතිය ගිහිල්ලා හොඳින් පිච්චුණාට පස්සේ මම ඒක මේ විදිහට ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් අපිට පුළුවන් ඉතිරි අල පරාට ටිකත් මේ විදිහටම හදාගන්න. මේ තියෙන මම ඒ විදිහට හදාගත්ත රසවත් අල පරාට ටික ඇත්තටම මේකේ ගොඩාක් හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම මේකේ ගොඩාක් හොඳ රසයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ චිකන් කරි එකක් එහෙම නැත්නම් ගෙදර තියෙන ඕනම කරියක් එක්ක මේක කන්න පුළුවන්. මම ඔයාලට මේක එක කඩලා පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් පරාට එකේ කඩද්දි සාමාන්‍ය පරාට එකක් වගේ හොඳින් කැඩෙනවා ඇදිලා.
ඔයාලත් අනිවාර්යෙන් මේ අලේ පරාට රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.